Hi හැමෝම පිළිගන්නවා අපේ Java tutorial series එකට. ඉතින් මේ වීඩියෝ එකේදී මම arrays ගැන තමයි කියලා දෙන්නේ. හරි. කොහොමද අපි මේ array එකක් කියන්නේ මොකක්ද කියලා බලමු. මම මේක අයින් කරගන්නම් දැනට. හරි. දැන් ඔයාලා දන්නවා ඇති අපිට string එකක් අපිට මොකක් හරි variable එකක් type variable එක ඇතුළට මොකක් හරි එක value එකයි දාන්න පුළුවන්. ඉතින් array එකක් කියන්නේ array එකකට පුළුවන් array කියන්නේ මෙහෙම variable එකක්ම තමයි. හැබැයි ඒකට ගොඩාක් දේවල් දාන්න පුළුවන්. හරි. අපි බලමු මේ array එකක් හැදෙන්නේ කොහොමද? array එකක් වැඩ කරන්නේ කොහොමද කියලා. මම මේකත් අයින් කරලා දාන්න. මුලින්ම අපි type එක array කියලා නෙමෙයි දෙන්නේ. හරි. අපි බලමු string තියෙන array එකක්. ඒ කියන්නේ string ගොඩක් කියලා වගේ තමයි අර්ථයක් තියෙන්නේ ඕක. ඒ සාමාන්‍ය array ගැන පොඩි මූලික හැඳින්වීමක් තිබ්බ 10 වසරේ හරි 11 වසරේ හරි IT පොතේ. හොඳයි. අපි මේක බලමු. මුලින්ම string කියලා දානවා මම. ඊට පස්සේ මෙන්න එහෙම මේ වරහන් කොටු වරහන් දෙක දාලා ඊට පස්සේ මම මොකක්ද නමක් දෙනවා name කියලා සමානයි. හරි. දැන් ඔන්න ඔතෙන්දී අපි ওই array එකක් තමයි හැදුවේ. ඉතින් ඕකට අපිට ඕන තරම් values add කරගන්න පුළුවන්. මම උදාහරණයක් විදිහට මේ සංගල වරහන් දෙකක් දාලා add කරගන්න මම මේක මේව කරගන්න. හරි. මේ මම මේකට add කරගන්න hello හරි. හොඳයි. ඉතින් මේ array එකක් වැඩ කරන්නේ මෙහෙමයි. array එකක් කියන්නේ string දැන් මෙතන අපි හදලා දෙන්නේ string array එකක්. array එකක් කියන්නේ නිකන් list එකක් වගේ එකක්. මේ list එකේ අපිට ඕන ඕන තැන්වල එයා තොරතුරු ගබඩා කරලා තියෙනවා. ඒවා index විදියට තමයි තියෙන්නේ. ඔයාලට දැන් ෆොටෝ එකක් පේනවා ඇති. ඒ ෆොටෝ එකේ මුල තියෙනවා පොඩි මේ කොටු එලියක් වගේ තියෙනවා. හරි. මේ ෆොටෝ එකේ දැන් ඔයාලට පේනවා ඇති. මේ මුලින්ම තියෙනවා ඔන්න මං hello කියලා ගහපු එක තියෙනවා. hello කියන්නේ index number බිඳුව. ඊට පස්සේ I'm කියන්නේ index number 1. හිමංශ කියන්නේ index number 2. හරි. අපි බලමු මේ index number කොහොමද මේ වැඩ කරන්නේ කියලා. අපි මේක print කරගමු. system.out හරි. එතකොට මම name කියලා ගහලා ආයෙම මේකක් ගහලා මේකේ අපි අපිට print කරගන්න ඕන එක ගහනවා. index number බිඳුව. ඒ කියන්නේ hello. අපි මේක print කරමු. අපිට වෙනවාද ඒක hello කියලා print වෙනවා. ඊට පස්සේ මම එක print කරගන්නවා. ඉතින් ඔයාලට වෙනවාද I'm කියලා print වෙනවා. ඊට පස්සේ මම මේකේ දෙක print කරගන්නවා. හිමංශ කියලා print වෙනවා. ඉතින් මම මේකේ තුනක් print කරගන්න බලමු. එතකොට ඔයාලට error එකක් පෙන්නනවා. මොකද කිව්වොත් අපි බිඳුව 1 2 කියන ටික විතරයි assign කරේ මේකට 3ක් assign කරේ නෑ. ඒකින්ද 3ට error එකක් පෙන්නනවා. ඒක එච්චර දිග list එකක් නෙවෙයි කියලා. ඉතින් ඕක තමයි array එකක් කියන්නේ. ඉතින් අපිට string නෙවෙයි ඕන int array එකක් උනා හදා ගන්න පුළුවන්. ඕන මම int array එකක් හදන්න. මම int array එකක් හදන්න. ඉතින් මේකේ මම name.to තමයි කියලා තියෙන්නේ බලමු. එතකොට 15යි. ඉතින් මේක ඔයා එකපාරට දැක්කම හිතේ දෙවෙනි සංඛ්‍යාව 10යි කියලා. 10 නෙමෙයි දෙවෙනි සංඛ්‍යාව. 1 කියන්නේ බිඳුව කියන ඉන්ඩෙක්ස් එක. 10 කියන්නේ 1 කියන ඉන්ඩෙක්ස් එක. 15 කියන්නේ 2 කියන ඉන්ඩෙක්ස් එක. අන්න ඒ විදිහට තමයි පිළිවෙලට යන්නේ. මේකේ count කරන්නේ. මේ Java වලදී ගණන් කරන්නේ බිඳුව 1 2 කියලා. 1 2 3 එහෙම නෙමෙයි බිඳුව 1 2 3 4 කියලා තමයි ගණන් කරන්නේ. ඒ ක්‍රමයට තමයි මේකේ හැම තිස්සෙම ගණනය කිරීම සිද්ධ වෙන්නේ. දැන් මම මේකෙදී අපිට ඕන මේක එකතු කරන්න පුළුවන් මේ 5 අපිට මේක එකතු කරොත් ගන්න පුළුවන් 5ක් තියෙද මේක නෑ 5ක් නෑ name.4 දෙමු අපි 40යි. එතකොට මේක එකතුනේ 15 දන 25 තමයි එකතුනේ. එතකොට තමයි උත්තරය ආවේ 40යි කියලා. ඉතින් ওই විදිහට තමයි arrays වැඩ කරන්නේ. කට්ටියට ඕක පොඩ්ඩක් අමාරු වෙනවා. මොකද කිව්වොත් මේකට අර පැටලි සාගත වෙන නිසා ඒ වුණාට අපිට arrays ගොඩක් ප්‍රයෝජනවත් වෙනවා. ඔයා පොඩ්ඩක් ප්‍රැක්ටිකල් ඉස්සරහට යනකොට තමයි ඔයාට මේක හරියටම සෙට් වෙන්නේ. එතකන් කොහොම හරි මේකේ concept එක ඔලුවට දාගන්න බලන්න.
වාට ඇරේ ඕනෙලාවට වාට ඇර එකක් හරියට හදාගන්න හැකියාව තිබ්බාම හොඳටම ඇති. ඊට පස්සේ ඕක වැඩ කරන්න හැටි වාට නිකම්ම තේරෙන්න පටන් ගන්නවා. හරි. ඊට පස්සේ අපි බලමු මේ ඇරේ එකත් එක්ක වැඩ කරන්න පුළුවන් කෝඩ් මොනවද කියලා. කෝඩ් එකක් තමයි length කියන කෝඩ් එක .length. ඔයාලට මතක ඇති අපි string එක දාලා length කියලා එක ගත්තා. ඉතින් මේකෙදි length කියන්නේ මේකේ තියෙන index ගාන තමයි මේ length කියලා පෙන්නන්නේ. ඔන්න බැලුවොත් 5යි කියලා පෙන්නනවා. ඉතින් මෙතෙන්දි count කරන්නේ 1 ඉඳලා 1 2 3 3 4 5 කියලා තමයි මේක length එක යන්නේ. ඉතින් ඒ විදිහට තමයි මෙතන length එක ගන්න පුළුවන්. ඊට පස්සේ ඕම කෝඩ් ගොඩක් තියෙනවා. මේක තමයි වැඩියෙන්ම අපිට ඕන වෙන කෝඩ් එක වෙන්නේ. ඉතින් මම දැනට මේක විතරයි කියලා දෙන්නේ. ඉස්සරහට අපිට ඕන විදිහට අපි බලමු. මොකද කිව්වොත් එක ලැන්ග්වේජ් එකේ තියෙන සියලුම දේවල් ඉගෙන ගන්න එක කොහොමද කරන්න බැරි වැඩ. අපිට ඕන ලයින් එකට අදාළ ටික ඉගෙන ගත්තට පස්සේ ඉතුරු ටික අපිට ඕන වෙලාවට තමයි ඉගෙන ගන්න ඕන. ඒ නැතුනොත් මේක පිස්සු වෙන්න තමයි නවතින්නේ. හරි. ඉතින් අපි කොහොම තමයි ඇරේ එකක් ගැන බලන්නේ. ඊට පස්සේ තව ඇරේ වර්ගයක් තියෙනවා 2 dimension ඇරේ කියලා. ඉතින් මේක ටිකක් සංකීර්ණයි. ඒකින්ද ඔයාලට මේක මම කියලා දෙන්න යන්නේ නැහැ දැම්ම. ඔයාලට අන්තිම හරියේදී වගේ මම ඔක ගැන පොඩි හැඳින්වීමක් දෙන්නම්. මේක අලුතෙන් Java එකට දිච්ච ෆියුචර් එකක්. ඉතින් ඔය 2 dimension array කියන එකට පොඩියට මම කිව්වොත් දැන් මේක අපිට array එකකදී මේ එක list එකක් තමයි මෙතනදි දෙන්න වෙන්නේ. 2 dimension array එකකදී හරියට නිකන් array list එකක් වගේ. ඒ කියන්නේ දැන් මෙතන in කියන array එක ඇතුලේ මෙහෙම යම්කිසි දත්ත සංඛ්‍යාවක් විතර දෙන්න පුළුවන්. මේක ඇතුලේ තව දත්ත දෙන්න පුළුවන්. කියන්නේ array එකතු කරපු list එකක් වගේ. දැන් මේක variable එකතු කරපු list එකක් වගේනේ array එක. ඒකට array එකතු කරපු list එකක් වගේ තමයි 2 dimension array එක. ඉතින් ඒක මම පස්සේ කියලා දෙන්න. ඒක ගැන වැඩි හොයන්න යන්න ඕනෙත් නැහැ අපි දැම්ම. ඒක ටිකක් ඉගෙන ගත්තට පස්සේ ඔයා බලන්න. හරි. ඊට පස්සේ දැන් මෙතන array ගැන මම උච්චර තමයි කියලා දෙන්න තියෙන්නේ. ඔයාලට ඉතින් ඕනම data type එකක් පාවිච්චි කරලා arrays හදන්න පුළුවන්. ඔච්චර තමයි. එහෙනම් ඉතින් මේ වීඩියෝ එක මම මෙතනින් ඉවර කරනවා. එහෙනම් අපි ඊළඟ වීඩියෝ එකේදී බලමු Java වලදී math කියන පැකේජ් එක කොහොමද යූස් කරන්න කියලා අපි. එහෙනම් සුබ දවසක්.